හොඳයි දුවේ පුතේ සියලුම දෙනාට සුබ දවසක් කියලා කියනවා. අදත් ඔයාලා හැමදෙනාම මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ useful short sentences ගැන. කෙටි වාක්‍ය ටිකක්. ගොඩක් ප්‍රයෝජනවත් කෙටි වාක්‍ය ටිකක් ඉගෙන ගන්න තමයි අද අරගෙන ආවේ. හොඳයි. මේ ටික හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න හරිම ප්‍රයෝජනවත් වාක්‍ය ටිකක් ඕගොල්ලන්ට කතා කරන්න ලියන්න අලුතෙන් වාක්‍ය හදන්න අවශ්‍ය වෙනවා. හොඳයි. අපි එහෙනම් කතා කරගෙන යමු. පළවෙනි එක I can't be angry with you. I can't be angry with you. මට ඔයත් එක්ක තරහ වෙන්න බෑ. කොහොමද මේක හැදෙන්නේ? I can කියන්නේ මට පුළුවන්. I cannot කියන්නේ මට බෑ. එතකොට cannot කියන එක තමයි කෙටි වෙලා තියෙන්නේ මෙතන I can't කියලා. I can't. be කියන්නේ වෙනවා. angry කියන්නේ තරහ වෙනවා. I can't be angry කියන්නේ මට තරහ වෙන්න බෑ. I can't be angry. මට තරහ වෙන්න බෑ. ඔයත් සමග with you. ඔයත් සමග with you. ඒ විදිහට තමයි හැදෙන්නේ. එතකොට I can't be angry. මට තරහ වෙන්න බෑ with you ඔයත් සමග. ඒ හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න පුතේ. හැදෙන විදිහ හොඳට ඉගෙන ගන්න. එතකොට තව අලුතෙන් වාක්‍ය හදන්න පුළුවන්, හදලා කතා කරන්න පුළුවන් එහෙම. එහෙම නැත්නම් ගිරව් වගේ මේ වාක්‍ය පාඩම් කරගෙන වැඩක් නැහැ. ඒ හැදෙන විදිහ තමයි තේරුම් ගන්න ඕන. තේරුණාද? I can't be angry. මට තරහ වෙන්න බෑ. cannot කියන එක තමයි can't කියන්නේ. I can't be angry with you ඔයත් සමග. I can't be angry with you. මට ඔයත් එක්ක තරහ වෙන්න බෑ. I can't be angry with you. හොඳයි. ඊගාව වාක්‍ය බලමු. You are very beautiful. ඔයා හරිම ලස්සනයි. You are very beautiful. ඔයා හරිම ලස්සනයි. You are beautiful. මෙතන you කියන්නේ plural. එහෙමනම් ඒකත් එක්ක යෙදෙන්නේ are. You are beautiful. ඔයා ලස්සනයි. you එක්කලා are යෙදෙනවා. You are beautiful. Beautiful කියන්නේ එයාගේ ලස්සනක් නේද? එහෙම ඒ කියන්නේ එයාගේ ගති ලක්ෂණයක්. එයාගේ ගති ලක්ෂණයක්. එතකොට ඔයා ලස්සනයි. You are beautiful. හරිම ලස්සනයි. Very beautiful. හරි ලේසි පුතේ මේ වාක්‍ය හදන්න. You are very beautiful. You are very beautiful. ඔයා හරිම ලස්සනයි. ඊගාව වාක්‍ය Our teacher is very kind. අපේ ගුරුවරිය හරිම කරුණාවන්තයි. Our teacher is very kind. දැන් බලන්න මෙතන our teacher අපේ ගුරුවරිය එකක්නේ සිංගියුල්ලනේ. එමනම් යෙදෙන්නේ is එක. ඒක වචන නිසා සිංගියුල්ල නිසා. Our teacher is අපේ teacher ඉන්නවා. මේකත් මේ ගති ලක්ෂණයක්. එයා කරුණාවන්තයි නේද? Our teacher is kind. Our teacher is kind කිව්වොත් අපේ ගුරුවරිය කරුණාවන්තයි. මෙතන very kind ගොඩක් කරුණාවන්තයි. එහෙමනම් our teacher is very kind. Our teacher is very kind. එහෙමයි හැදෙන්නේ. Our teacher is very kind. අපේ ගුරුවරිය හරිම කරුණාවන්තයි. හොඳයි. ඊගාව වාක්‍ය her father is very strict. ඇගේ තාත්තා ගොඩක් සැරයි. එතන බලන්න. her father ඇගේ තාත්තා. ඒක සිංගියුල නේද? එහෙමනම් is එක තමයි යෙදෙන්නේ. her father is strict. very කෑල්ල නැතුව අපි strict කිව්වොත් සැරයි නේද? her father is strict. ඇගේ තාත්තා සැරයි. එතකොට very strict ගොඩක් සැරයි. her father is very strict. her father is very strict. ඇගේ තාත්තා ගොඩක් සැරයි. හරි. ඊගාව වාක්‍ය Kamala is very proud. මෙතන මේ ඒගොල්ලන්ගේ ඔක්කොගෙම මේ ගති ලක්ෂණ තමයි කියන්නේ. ඇය හරිම අහංකාරයි කියන එක. නේද? proud කියන්නේ අහංකාරයි ආඩම්බරයි කියන එක. එතකොට කමලා කියන එකත් සිංගියුල. Kamala is proud. කමලා අහංකාරයි. Kamala is proud. කමලා අහංකාරයි. very proud. ගොඩාක් අහංකාරයි නේද? Kamala is very proud. Kamala is very proud. කමලා ගොඩක් අහංකාරයි. හරිම ලේසි මේ වාක්‍ය හදන්න. ඒ වගේ ගති ලක්ෂණ තියෙන ඒවා. ලස්සනයි, ආඩම්බරයි, අසනීපයි, බඩගිනි ඒ සිස්ටම් එක තමයි කියන්නේ. එයාගේ ගති ලක්ෂණයක්. ඒ ටික හොඳට ඉගෙන ගන්න. ඒ වගේ වාක්‍ය ගොඩාක් හදලා කියවලා පුරුදු වෙන්න පුතේ. හරි. ඊගාව එක Now I am very hungry. hungry කියන්නේත් මෙතන දැනෙන දෙයක්. බඩගිනි ඒකත් එයාට දැනෙන යගේ ගති ලක්ෂණ නේද? එතකොට I am hungry.
ඔන්න I am hungry. I එක්කලා යෙදෙන්නේ am නේ. එතකොට I am hungry. මට බඩගිනි. I am කියන එක තමයි I am. එතකොට I am very hungry. මට ගොඩක් බඩගිනි. දැන් now එක මුලට දානවා. Now I am very hungry. Now I am very hungry. දැන් මට ගොඩක් බඩගිනි. දැන් මට හරිම බඩගිනි. හොඳයි. ඊගාව වාක්‍ය බලමු. Are you thirsty now? එතන ප්‍රශ්නයක් අහන්නේ නේද? Are you thirsty now? මේ වගේ අපි වාක්‍ය හදලා තියෙනවානේ නේද? ඒවා හොඳට මතක තියාගන්න ඕන. එතකොට මෙතන thirsty කියන්නේ පිපාසිතයි නේද? You are thirsty. You are thirsty කියන්නේ ඔබට පිපාසිතයි. එතකොට ආයක මුලට ගත්ත ගමන් ප්‍රශ්නයක් වෙනවා නේද? question එකක්. Are you thirsty? ඔයාට පිපාසිතද? Are you thirsty? Now. දැන්. Are you thirsty now? ඔයාට දැන් පිපාසිතද? Are you thirsty now? ඔයාට දැන් පිපාසිතද? ඒවා හොඳට හැදෙන විදිහ ඉගෙන ගන්න. කතා කරලා පුරුදු වෙන්න. ඉක්මනට 7-8 සැරයක් විතර කතා කරන්න. හුරු වෙන්න. පැටලෙන්නේ නැතුන් කතා කරන්න. හරිම ලේසි දුවේ පුතේ මේ ඉංග්‍රීසි ටික. ඉංග්‍රීසි හරීම ලේසි. ඔගොල්ලෝ මේ ක්‍රම හොඳට ඉගෙන ගන්න. මම විස්තර කරන ඒවා හොඳට තේරුම් ගන්න. හරිම ලේසි ඕනම කෙනෙකුට ඉංග්‍රීසි ඉගෙන ගන්න. එකම දේ අවශ්‍යතාවයක් තියෙන්න ඕන. මම කොහොම හරි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා, කතා කරනවා, ලියනවා, ඉංග්‍රීසි හොඳට ඉගෙනවා. ඒ අවශ්‍යතාවය ඉස්සෙල්ලා ඇති කරගන්න. ඊට පස්සේ මං කියන ඒවා හොඳට අහුම්කම් දීලා තේරුම් ගන්න. මගේ මේ YouTube channel එකේ වීඩියෝස් ටික බැලුවා නම් ඕගොල්ලන්ට හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. හරි? හොඳයි. ඊගාවට බලමු අපි they are very poor. එයාලා හරිම දුප්පත්. they are very poor. එතකොට මෙතන they කියන එක බහුවචන. ඒකත් එක්ක යෙදෙන්නේ are. they are poor. poor කියන එක දුප්පත් නේද? ඒකත් ලක්ෂණයක්. they are poor. ඒගොල්ලෝ දුප්පත්. they are very poor. ඒගොල්ලෝ ගොඩක් දුප්පත්. එයාලා හරිම දුප්පත්. they are very poor. they are very poor. හරි. ඊගව වාක්‍ය අපි බලමු. ඔහු දුකෙන් ඉන්නේ තාත්තා අසනීප නිසා. He is sad because his father is sick. හරි මේක ටිකක් දිගයි මේක අපි හැදෙන විදිහ බලමු. he කියන්නේ එක වචන ඔහු නේද? සිංගියුල. එතකොට he is sad. ඔහුට දුකයි. ඔහු දුකෙන් ඉන්නේ. ඒකත් ලක්ෂණයක් යාගේ නේද? he is sad. ඔහු දුකෙන් ඉන්නේ. මෙතන හේතුව මොකද්ද? because කියන එක හේතුව කියනාගේ. හේතුවක් තියෙනවා. ඇයි දුකින් ඉන්න හේතුව? his father is sick. මෙතන ඒක තව පුංචි වාක්‍යයක් නේද? his father ඔහුගේ තාත්තා is sick. sick කියන්නේ අසනීපයි. his father is sick. ඒක තවත් පුංචි වාක්‍යයක්. එතකොට he is sad කියන්නේ තවත් පුංචි වාක්‍යයක් නේද? ඔහු දුකයි. එතකොට මෙතන මේ දෙක සම්බන්ධ කරනවා because කියන එකෙන්. ඔහු දුකෙන් ඉන්නේ ඔහුගේ තාත්තා අසනීප නිසා. එතකොට කියනවා අපි he is sad because his father is sick. he is sad because his father is sick. මේ වගේ වාක්‍ය හැදෙන විදිහ හොඳට තේරුම් ගන්න. එතකොට ලේසි දුවේ පුතේ ඊගාවට වචන ටික දැනගන්න ඕගොල්ලන්ට ටක් ටක් ගාලා හදලා කතා කරන්න පුළුවන්. හරිම ලේසි. අමාරු කියලා හිතන්න එපා. කතා කරන්න පුරුදු වෙන්න ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනි කියන ඒ ආසාව ඇති කරගන්න. මේ වීඩියෝ ටික බලන්න ඉගෙන ගන්න එච්චරයි කරන්න ඕන දුවේ පුතේ. එතකොට he is sad because his father is sick. he is sad because his father is sick. ඔහු දුකෙන් ඉන්නේ තාත්තා අසනීප නිසා. මේ වාක්‍ය ඉක්මනට කියවන්න ඕන. හිතින් නැතුව පැටලෙන්නේ නැතුව හොඳට ලස්සනට කියන්න පුරුදු වෙන්න ඕන. හොඳයි. ඊගාව එක බලමු. තාත්තා ගෙදර ආව නිසා මට හරිම සතුටුයි. ඒකත් ටිකක් දිග වාක්‍යයක් නේද? I am very happy because father came home. ඒකත් අර කලින් ක්‍රමෙමයි. එතකොට I am happy. I කියන එකත් එක්කලා am නේ දෙන්නේ අපි දන්නවනේ. එතකොට happy කියන්නේ සතුටුයි. I am happy. මට සතුටුයි. එතකොට very එක දාපුම I am very happy. මට ගොඩක් සතුටුයි. ඔන්න එක වාක්‍යයක්. ඊට පස්සේ අනිත් එක father came home. තාත්තා ආවා. මෙතන came. මම ඔය ක්‍රියාපද දැම්මනේ present tense, past tense, past participle මේවා හරිම වැදගත්. එතකොට come එකේ past tense එක තමයි came. එතකොට තාත්තා ආවා ගෙදර. father came home. දැන් මේ දෙක එකතු කරනවා අපි. මෙයාට සන්තෝෂ ඇයි තාත්තා ගෙදර ආපු නිසා. එතකොට because කියන එක තමයි අපි ගන්නෙ. I am very happy because father came home. I am very happy because father came home. I am very happy because father came home. ඒ විදිහට තමයි. එතකොට තාත්තා ගෙදර ආව නිසා මට හරිම සතුටුයි.
හොඳයි දුවේ පුතේ අද ඒ ටික තමයි කතා කරන්නේ. මේ වාක්‍ය ටික හැදෙන විදිහ ඉගෙන ගන්න. මේ ක්‍රම රටාව ඉගෙන ගන්න. නිතර නිතර මේවා පාවිච්චි කරන්න. මේ වගේ තව වාක්‍ය හදන්න. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. ඉංග්‍රීසි හරිම ලේසි. හරිම ලේසි මේ සිස්ටම්ස් එක අල්ලගන්න විතරයි තියෙන්නේ. ඕනම කෙනෙකුට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. උනන්දුව තියනවා නම්. හොඳයි දුවේ පුතේ. එමනම් අපි තව වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. එතකොට මගේ channel එකට අලුතෙන් ආපු අය ඉන්නවා නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. bell එක click කරපුවාම ඔයාට notifications එනවා මං වීඩියෝ එකක් දාපු ගමන්. ඊගාවට දුවේ පුතේ පුළුවන් තරම් ඔයාගේ යාළුවන්ට එහෙම මේක share කරන්න. එතකොට ඒගොල්ලොත් ඉගෙන ගන්නවානේ. එතකොට ඒක ලොකු පිනක් ඔයාලට. හොඳයි. එහෙමනම් දුවේ පුතේ ආයි අපි වීඩියෝ එකෙන් හම්බ වෙනකන් සියලුම දෙනාට good bye කියනවා. හොඳයි. තෙරුවන් සරණයි සියලුම දෙනාට.